ඔයාට හම්බ වෙන ඕනම ඉංග්‍රීසි වචනයක් කියවන්නේ කොහොමද? මේ වීඩියෝ එකෙන් මං පැහැදිලි කරනවා අපේ අලුත්ම පාඨමාලාව. ඔයාලා දන්නවා මේ ගැන Word Master පාඨමාලාවේ මොනවද තියෙන්නේ. මං මේ සම්බන්ධයෙන් තව වීඩියෝ කිහිපයක් ඉදිරියේදී අරන් එන්නම්. මට පොඩි දෙයක් ඔයාලට කියන්න ඕන මේ පාඨමාලාව සම්බන්ධයෙන්. මේ වීඩියෝ එක විනාඩි කිහිපයක් යන වීඩියෝ එකක්, ගොඩක් දිග වීඩියෝ එකක් නෙවෙයි. ඒක නිසා මං ඉල්ලීමක් කරනවා මේ වීඩියෝ එකේ කියන කතාව අවසන් වෙනකන් අහගෙන ඉන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ යාළුවෙක්ට ෂෙයා කරන්න. මොකද මේ වීඩියෝ එක සාමාන්‍ය වීඩියෝ එකක් වගේ ගොඩාක් අය අතරට යන එකක් නැහැ. ඔයා මේ කතාව බාගෙට ඇහුවොත් මං ඉතින් ඉල්ලීමක් කරනවා ඔයාට මේ කතාව අහගෙන ඉන්න කියලා. මුලින්ම කියන්නම් ඇයි මේ Word Master වගේ පාඨමාලාවක් හැදුවේ කියලා. ඔයාගේ අතීතයට ගියොත් ඔයා සිංහල අකුරු කියවපු හැටි මතකද? සිංහල අකුරත් එක්ක ඒ අකුරේ ශබ්ද වෙන විදිය ගැන ඔයා ඉගෙන ගත්තා. හැබැයි දැන් ඔයා වැඩිහිටියෙක් බවට පත් වෙලා ඔයා ඉංග්‍රීසි කියවන්න try කරනවා. හැබැයි ඔයා කවදා හරි හිතුවද ඉංග්‍රීසි හෝඩියේ අකුරුත් මේ විදියටම ශබ්ද කරන්න ඕනේ නේද කියලා? මෙන්න මේ කතාවට උත්තරයක් ගේන්න තමයි අපි මේ වීඩියෝ පාඨමාලාව සකස් කළේ. ගොඩක් අය අහනවා ABC ඉඳන්ම කියලා දෙනවද කියලා. ඔව්, ABC වලට කලින් ඉඳන්ම කියලා දෙනවා. මේ වචන ඔයා ශබ්ද කරද්දි ඔයාගේ මුඛයේ හැසිරීම, ඔයාගේ කට කොහොමද වැඩ කරන්නේ, තොල් කොහොමද වැඩ කරන්නේ, මේ හැම දෙයක්ම වීඩියෝ ඔස්සේ ඔයාලට කියලා දෙනවා. මේ තිරයේ දිස් වෙන පාඨමාලාව ඔයාට මිලදී අරගෙන බලන්න පටන් ගන්න පුළුවන්. YouTube එකෙන්ම බලන්න පටන් ගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ වගේම කියන්න ඕනේ අපේ වීඩියෝ බලන ඔයාලා වෙනුවෙන් මේ පාඨමාලාව අතිවිශාල මිල අඩු කිරීමක් යටතේ ඔයාලට ලබා දෙන්න අපි තීරණය කරලා තියෙනවා. මේ පාඨමාලාවේ මිල රුපියල් 2500යි. හැබැයි රුපියල් 1000ක මුදලකට ඔයාට මේ වීඩියෝස් 10 ඕන තරම් කාලයක් බලන්න පුළුවන්. ඒ වගේම පිටු 1100කට වඩා දිග PDF file ඔයාට මේ පාඨමාලාවත් එක්ක නොමිලේ ලැබෙනවා. ඉතින් මේ හැම දෙයක්ම ඔයාට ලබා ගන්න පුළුවන්. කරන්න තියෙන්නේ හරිම සරල දෙයයි. මේ නම්බර් එකක් තියෙනවා ඔයාට පේනවා ඇති. මං පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකෙත් දාලා ඇති. ඒ වගේම පළවෙනි කමෙන්ට් එකෙත් දාලා ඇති. ඔයාට කරන්න තියෙන්නේ මට මැසේජ් එකක් දාන්න, දාලා මේකේ තියෙන විස්තර ටික ගන්න. ඊට පස්සේ මුදල් ගෙවලා ඒ වෙලාවෙම මේ පාඨමාලාව ලබාගෙන ඔයාට පුළුවන් වීඩියෝස් 10 බලලා ඇති තරම් බලලා ඔයාට මේ දැනුම ලබා ගන්න සහ මේ දැනුම ඔයාගේ කරගන්න. මේකට කිසිම වයස් භේදයක් නැහැ. මම මේක යෝජනා කරනවා, මේක රෙකමන්ඩ් කරනවා ඕනම වයස් භේදයකින් තොර ඕනම කෙනෙක්ට ලබාගෙන බලන්න පුළුවන්. ඉතින් එහෙනම් දෙපාරක් හිතන්න එපා, මැසේජ් එකක් දාන්න. මේ ගැන මම වැඩිදුර විස්තර අනාගතයේදී තරන් එන්නම්. ඉතින් කෝස් එකත් එක්ක එකතු වෙන්න කැමති නම් ආයෙත් කියනවා මැසේජ් එකක් දාන්න, වර්ඩ් මාස්ටර් එක්ක අදම එකතු වෙන්න.